මම ඔයත් එක්ක එක දවසක තනි වෙච්ච පෙම් හිතක් තිබුණා මුළු හදවත ඩැහැගත්ත වෙන හිතක් ළඟට කොහොමත් බෑ අනේ අම්මේ ලං වෙන්න. මෙයා මට දුන්න මුළු ආදරේම මොකද්ද? මොකද්ද කිව්වේ? මොකද්ද කිව්වේ මෙයා? ආදරේලු මට. තව බැගේජ් එකක් ලෑස්ති කරගන්න වෙනවා ලංකාවට ඇති මෙයාව දාගෙන යන්න. රයිට්. මම හොයපු මවපු හීන පොඩි කර අන්න අර ඩෙල්මන් එකේ පූල් එකට දාලා දිය කර හරිනවා කඳුළු විලසට දුන්නා. තාලෙට ඕනේ කප්පුඩිය නැටුවා එන හිතක් තිබුණා ඔබ ලබන්නට අපිට අපි ආදරේ කළ මතක අතරේ දැනෙනවා මට ඔබ ලබන්නට බැරි බව. මම හොයපු මවපු හීන පොඩි කර දිය කර හරිනවා කඳුළු විලසට. යාළුවෝ අත්පුඩිය ඔහොම බෑ, මේක දාන්න ඕනේ, මේක මාත් එක්ක දාන්න. මම ඔයත් එක්ක එක දවසක තනි වෙච්ච පෙම් හිතක් තිබුණා මුළු හදවත ඩැහැගත්ත වෙන හිතක් ළඟට කොහොමත් බෑ ලං වෙන්න. පිදු ආදරයම හැමදාකම සුරකින්න. මම හොයපු මවපු හීන පොඩි කර දිය කර හරිනවා කඳුළු විලසට. රයිට්. පොඩ්ඩක් බීට් එක ඔෆ් කරලා දෙන්න. අත්පුඩියක් විසිල් එකක් අත්පුඩියක් අනේ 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 විසිල් එකක් මරු. දැන් මගෙත් එක්ක කියමු නේද? ලෑස්තිද? එලකිරි. එහෙනම් ඔයා ඩාන්ස් කරගෙන ඉන්න ඕන ඔහොමම. අපේ චූටි පැටවු දෙන්නා ඩාන්ස් කරන්න ඕනේ. හිත රැවට්ටුවත් බෑ මට පව්. අද ඉන්න තැනක ඔයා හොඳි. තව හිතක් නොමැත ආයෙත් නම් මේ ජීවිතයම විඳවන්නට ඉඩ දෙන්න. මම හොයපු මවපු දිය කර හරින ගැහුවා හිතක් තිබුණා ඔබ ලබන්නට අපිට අපි ආදරේ කළ මතක අතරේ දැනෙනවා මට ඔබ ලබන්නට බැරි බව. මම හොයපු මවපු හීන පොඩි කර දිය කර හරිනවා කඳුළු විලසට. රයිට්. එහෙනම් මෙයාට අන්තිම ටික කියලා එහෙම බසමු. දිය කර හරිනවා කඳුළු විලසට. අත්පුඩියක් දෙන්නකෝ. මෙයාව මං මෙයාට කිව්වේ ඩෙල්මන් එකේ පූල් එකට දාලා ඔයාව හොඳට වයර් බ්‍රෂ් කරලා ඉතුරු ටික දිය කර හරිනවා කඳුළු විලසට. දිය කර හරිනවා. අනේ අම්මේ මෙච්චර මේ ගෑනු ළමයි ගොඩක් ඉද්දි වේදිකාවට ආපු හින්දා ඔයාව දිය කරලා අරින්නේ නෑ. මං ඔයාව ඩෙල්මන් හොටෙල් එකේ පූල් එකේ පා කරලා අරිනවා. දෙන්නවත් පොල්සනාලේ.